ආයුබෝවන් දුවේ පුතේ, මම තමයි ඔයාලගේ සිප්‍රෝ ආයතනයේ දොරණගොඩ සිප්‍රෝ ආයතනයේ අලුතෙන් ආපු සිංහල ගුරුවරයා. ඉතින් දුවේ පුතේ, අපි සාර්ථක විදිහට මේ මාසේ ඉඳන් සිංහල පන්ති පටන් ගත්තා 6 ඉඳන් 11ට යනකම්. ඉතින් දුවේ පුතේ, මං ආදරෙන් ආරාධනා කරනවා ඔයාලට අපේ සිංහල පන්තියට එන්න කියලා. ඉතින් සාර්ථක විදිහට අපි මේ වෙද්දි සිංහල පන්ති දිගටම කරගෙන යනවා. සෙනසුරාදා දවසම අපේ මේ සිප්‍රෝ ආයතනයේ දොරණගොඩ සිප්‍රෝ ආයතනය සිංහල වලටම වෙන් වෙච්ච දවසක්. ඉතින් දුවේ පුතේ මං ආරාධනා කරනවා ඔයාලට අපේ පන්තිත් එක්ක ඇවිල්ලා එකතු වෙන්න, සම්බන්ධ වෙන්න. ඔයාලට හොඳ ගමනක් යන්න පුළුවන් අපේ සිංහල පන්තියත් එක්ක එකතු වුණාම. ඉතින් පුතේ දැන් ඉස්සෙල්ලාම අපි උදේ 8 ඉඳන් 10 වෙනකන් දුවේ පුතේ තියෙනවා 9 වසර. ඊට පස්සේ අපි 7 වසර 10 ඉඳන් 12 වෙනකන් තියෙනවා. 12 ඉඳන් 2 වෙනකන් තියෙන දුවේ පුතේ 11 වසර. ඊට පස්සේ අපි පොඩි බ්‍රේක් එකකින් පස්සේ 2 කාලට පටන් ගන්නවා අපේ ඉතුරු පන්ති ටික. 2 කාල, 4 කාල අපි කරන්නේ 8 වසර. ඊට පස්සේ 4:45, 6:45, 6 වසර, 6:45 ඉඳන් පුතේ, රෑ 9 වෙනකම් අපි 10 වසර ක්ලාස් එක කරගෙන යනවා. ඉතින් දුවේ පුතේ ආදරයෙන් ආරාධනා කරනවා අපේ නිවැරදිව භාෂාව හදාරන්න හොඳම තැන සිප්‍රෝ ආයතනය දොරණගොඩ පන්තියට අපිත් එක්ක එකතු වෙන්න කියලා. තෙරුවන් සරණයි පුතේ. Thank you.